LSC හෂාප්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ Facebook business page එකේ කොහොමද name එක ඔයාට ඕන විදිහට change කරගන්න. ඒ කියන්නේ මම මේ LSC හෂාප්‍රෝ කියන නම වෙනස් කරගන්න කොහොමද කියන එක තමයි මම අද පැහැදිලි කරලා කියන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම නැඳලා ඉන්න. හරි අපි වීඩියෝ එකට යමු. හරියාලුනේ ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ browser එකට log වෙන්න. log වෙලා ඔයාගේ Facebook page එකට මේ විදිහට එන්න. ඉතින් තවත් දෙයක් කියන්න ඕන LSC හෂාප්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි යාළුවනේ LSC හෂාප්‍රෝ Facebook page එකත් follow කරලා තියාගන්න. මොකද මම දාන අලුත් වීඩියෝ වල update මේ page එකෙත් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි LSC හෂාප්‍රෝ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මොකද අලුත් දේවල් ගොඩක් මම ඉදිරියට තව කරන්න හිතාන ඉන්නවා. ඒ හැමදේම ඔයාලට ඉදිරියේදී දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද මම ගෙනාවේ මේ Facebook business page එකේ කොහොමද name එක change කරගන්නේ කියලා. හරි සරල method එකක් තියෙන්නේ. ඉතින් අපි මං පියවරෙන් පියවර වාට මේක කරන විදිහ පෙන්නන්නම්. ඒ වගේම කියන්න ඕන Facebook එකකින් business කරන ඔයාට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් රාශියක්. ඒ කියන්නේ Facebook tutorial එකක් මම වෙනම playlist එකකින් add කරලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම බලන්න. business එක Facebook එක හරහා කරන කෙනෙකුට ඉතාමත් වැදගත් දේවල් ගොඩක් මම මේ tutorial එකේ වීඩියෝ පෙළක් විදිහට දාලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක අපි වැඩි කතා නැතුව මේ වැඩේ පටන් ගමු. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ dashboard එක එනවා. ඒ ආපුවම මෙන්න මෙතන ඔයාලට පේනවා ඔයාගේ logo එක දාපු account කියලා තැනක් පෙන්නනවා. අන්න ඒක උඩ මෙන්න මේ විදිහට ඔයා click කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පල්ලෙහාට යනකොට මෙන්න මෙතන settings and privacy කියන option එකක් තියෙනවා. අන්නේ settings and privacy කියන option එක උඩ ඔයා click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් settings කියන option එක. මේ settings කියන option එක උඩ ඔයා click කරන්න. මේ click කරපුවම මෙන්න මේ විදිහට loading එකක් යනවා. ඉතින් මේ loading එක ගියපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙතන තියෙන මෙන්න මෙතන general page settings කියන option එකක් තියෙනවා. අන්න එතන name username කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ name එක අපි කොහොමද හදාගන්නේ? මෙන්න මෙතන edit කියන option එක තියෙනවා. ඒ edit කියන option එක උඩ click කරපුවාම ඔයාට මෙන්න මේ විදිහට name එක දාලා තියෙනවා LSC හෂාප්‍රෝ කියලා. මෙන්න මේ විදිහට මේක අයින් කරලා ඔයාට කැමති එකක් මේ විදිහට ඔයා type කරගන්න. හැබැයි මෙයාලා කියනවා මේ type කරන එක දින 7ක් ඇතුළතදී ආයෙ ඔයාට වෙනස් කරන්න බෑ කියලා. ඒ කියන්නේ මේ දින දවස් 7ක් යන තාක් ආයෙ ඔයාට මේ name change එක කරන්න බෑ කියලා තමයි මේ කට්ටිය මෙතනින් පොඩි notification එකක් දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඒ විදිහට type කරලා ඔයා reviews change කියන option එක උඩ click කරන්න. ඉතින් සරලව එච්චරයි වාට කරන්න තියෙන්නේ. ඊට පස්සේ බැරි වෙලාවත් ඔයාගේ Facebook account එකට log වෙන්න password එකයි username එකයි දෙන්න වුණොත් එතනින් දීලා ඔයාගේ password එකයි username එකයි දීලා මෙතනින් add වෙන්න. එතකොට මේකේ ඔයාගේ automaticම මේ Facebook page එකේ name එක change වෙනවා. ඊට අමතරව මේ username එකත් ඔයාට මෙන්න මෙතන මෙන්න මේ විදිහට මේක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් username එක මෙන්න මේ විදිහට එනවා. ඉතින් ඔයා අතනින් නම change කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ change කරන නමට හරියන්න මෙන්න මෙතනට username එකක් අනිවාර්යයෙන්ම දාගන්න. දාලා ඒක save change කරලා තියාගන්න. මොකද මේ username එකෙන් ඔයාගේ Facebook page එක
ටොප් වීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ engagement එතකොට impression අනම්මනම් මේ දේවල් වැඩි වෙන්න ලොකු හේතු සාධකයක් තමයි මෙන්න මේ username එක. ඉතින් මේ username එක හරියට මේව කළාද වෙන කෙනෙක් පාවිච්චි කරන්නේ නැත්නම් මෙන්න මෙතන ටික් එක වැටලා username is available කියන option එකක් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. හරි යාළුවනි. ඉතින් LSC හෂා බ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලත් දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කියන්න. ඉතින් හරි. අපි ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යයෙන්ම set වෙමු. Facebook tutorial එක බලමු නැති අය අනිවාර්යයෙන්ම tutorial එකත් එක්ක set වෙලා ඒකත් බලන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.